Yo, I ain't here for the money, I ain't here for the fame. Though it might be nice to own a jet plane, I'ma do it all for you. Come along and see it's true, but the world is pretty cold. You might need a හයි ෆ්‍රෙන්ඩ්ස් ඔයාලව අදත් පිළිගන්නවා අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දැකින්න ඇති මම ඊයේ මෙන්න මේ වීඩියෝ එකක් අප්ලෝඩ් කළා අලුත් Gamehelper version එක. ඉතින් ඔයාලා ඒක දාගන්න නැති කියලා මම හිතන ඉතින් දාගත්ත නැත්නම් අනිවාර්යයෙන්ම දාන්න try කරන්න. ඉතින් මේක හොඳයි ගොඩක් bugs අඩුයි කියලා තමයි කට්ටියම කියන්නේ ඊයේ දාගත්ත අය. ඉතින් අනිවාර්යයෙන්ම මේක දාගන්න බලන්න ඉස්සලාම. ඉතින් ඒ Keymapping එකට Keymapping ටික තමයි අද වීඩියෝ එකේ ගෙනලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේ පේන්නේ Drock Michael Jackson version එක. ඉතින් මේක ඉස්සරහට එන්න තියෙන එක සබ්ස්ක්‍රයිබර්ස්ලා 9000 වගේ තමයි මම මේක රිලීස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ තෝමස් එකේ ක්‍රෑෂ් වෙන ප්‍රශ්න එහෙම තිබ්බානේ. ඉතින් මේ ඔක්කොම ෆික්ස් කරලා තමයි මේ මෙන්න මේ Drock version එක ඩෙවලොප් වෙලා තියෙන්නේ. ඉතින් වැඩ කිර ගොඩක් තියෙනවා. ඉතින් මේක මම වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ මේක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා 9000 වුණ ගමන් මම මේ වොයිස් එක රිලීස් කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. හරියන ඉස්ලාම් Gamehelper එකට ඔයාගේ ගේම්ස් ටික ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට දැනනවත් ගේම්ස් ටික ඇඩ් කරගෙන තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට free fire එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. හරියන්නේ ඉතින් ඉස්සලාම අපි බලමු මොනවාද sensitivity කියලා. ඉතින් sensitivity කියන හදා ගන්න ඕනේ මේක Gamehelper 1.0 එකකින් මොඩ් වෙලා නෙන්නේ. ඒතර සාමාන්‍ය sensitivity එක 80ට වගේ දාගන්න 100ට දාගත්තත් අපෝන නැහැ. ඔයා 100ටම දාගන්න. ඊට පස්සේ red dot එකත් ඔයා 100ටම දාගන්න. හරි ඊට පස්සේ 2x scope එක ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඒ 4x scope එකත් ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මම නම් 4x scope එක 70 වගේ තියලා 2x scope එක 90ට වගේ දානවා සාමාන්‍යයෙන්. හරි ඊට ස්නයිප් ස්කෝප් එක නම් බිඳුවට දාගන්න. ස්නයිප් ස්මූත්ලි පේ ගන්න පුළුවන්. බිඳුවට දාගත්තාම ඊට ෆ්‍රී ලුක් එකත් ඔයාලට කැමති විදිහට හදාගැනීම හැකියාව තියෙනවා. මේ කන්ට්‍රෝල්ස් වල තියෙන සාමාන්‍ය එක තමයි හැමෝම පාවිච්චි කරන. ඒ වගේම මේ ඔටෝ පිකප් සෙටින්ග්ස් ටිකත් සාමාන්‍ය විදිහම ඒ වගේ ඩිස්ප්ලේ සෙටින්ග්ස් වල ගියාම මම Drock පාවිච්චි කරන ඉඳන් මට ග්‍රැෆික්ස් අඩලා දාන්න පුළුවන්. හයි රෙසලූෂන් අඩලා දාලා කිසිම ලැග් වීම නැතුව ප්ලේ කරන්න පුළුවන්. ඉතින් Drock try කරන්න නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එක අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕනම OS එකක් ලංකාවේ හදපු. හරි ඉතින් අපි බලමු කස්ටම් හඩ් එක පැත්තට. ඉතින් කස්ටම් හඩ් එකේ තියෙන්නේ මගේ ඩිෆෝල්ට් කීමැපින්ග් ටික. ඉතින් මම ටට්ටක් ගාලා සුපිරි කීමැපින්ග් ටිකක් මෙතන හදා ගන්නවා. Oh, we gonna play now, ready for the show. I'm about to take down, you already know. Get the fuck out of my face now, yeah, you gotta go. Man, I'm on the chase now, leave me on my own. I got a chance to break now, here I fucking go. Take control of fate now, I control my flow. And I know that I'll be great, how putting on a show. I know that I'ma stay loud. හරියලදී මේ තියෙන්නේ මගේ කීමැපින්ග්ස් ටික. ඔයාලට පුළුවන් නම් මේ විදිහට හදා ගන්න. ටික එක ගොඩේ වගේ තමයි. ඉතින් පුරුදු වෙද්දී අපිට මේක ට්‍රාන්ස්පරන්සි අඩු කරලා මේ කීස් ටික හයිඩ් කරගන්න පුළුවන් හින්දා ඉතින් ගොඩක් වෙලාවට මේ ටික හදාගත්තත් ඔයාලට සුපිරිම ප්ලේ කරගන්න පුළුවන්. මම එහෙම කියන්නේ හේතුව තමයි මේ Gamehelper පුළුවන් තරම් වම් පැත්තට දාගත්තාම කීස් ටික අපේ කිසිම බග් එකක් ඉන්නේ සුපිරිම ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම මෙතනදී වැදගත් වෙන පොයින්ට්ස් කිහිපයක් තියෙනවා. ඒක තමයි මේ ජොයිස්ටික් එක. මේ ජොයිස්ටික් එකේ සයිස් එක අඩුම කරන්න ඕනේ. අඩුම කරලා මේකේ හතරකින්ක් පේන්න මේ ස්ක්‍රීන් එකේ මෙන්න මේ විදිහට හංගන්න ඕනේ. හරි ඊට පස්සේ ෆයර් බටන් එකේ මේ රිපෙයාර් කරන එන්නේ අපි රිපෙයාර් කරන වෙස්ට් එලිමන්ට් පෙන්නන දන උඩට හදා ගන්න ඕනේ අපේ ෆයර් බටන් එකට. ඊට පස්සේ ඒක රෝඩින් ස්කෝප් එක හදා ගන්න. එතකොට බග්ස් එනවා අඩුයි ගොඩක්ම. ඊට පස්සේ වෝල් එක මේ විදිහට ඒ වගේම මේ අපිට අවශ්‍ය වෙන කීස් ටික මේ විදිහට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ ටික නම් ඔයාලට කැමති විදිහට හදා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේන් ටික තමයි ස්කෝප් එකයි ෆයර් බටන් එකයි ජොයිස්ටික් එකයි කියන්නේ. හරි ඉතින් මේ විදිහට තමයි ගේම් එකේ කස්ටම් හඩ් එක හදලා තින්නේ. ඊට පස්සේ අපි බලමු කීමැපින්ග්ස් ටික මොනවද කියලා. You got one life, so live it right. Keep your friends tight and your family in sight. Never cease to fight for the things you think are right. Cause you just might find you control your own mind. Hey, you'll be fine, hey. Just take your time.
හරියාලු ඉතින් මේ විදිහට මම normal keys ටිකක් දාගත්ත ඉස්සලාම ඉතින් normal මේ ටිකට ඔයා කැමති keys ටික හදාගන්න පුළුවන්. ඉතින් මෙතනදී වැදගත් වෙන points ටික තමයි මෙන්න මේ compass එක. ඉතින් මේ විදිහට ඉස්සලාම ඔයා compass එක මේක select කරලා ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක පොඩිම කරන්න ඕනේ මේ විදිහට. පොඩිම කරලා මේක screen එකේ කෙලවරටම ගේන්න ඕනේ ඊට පස්සේ ආයෙ මේක ෆුල් ලොකු කරන්න මෙන්න මේ විදිහට භාගයක් එළියට පයින් විදිහට මෙන්න මේ විදිහට හරියටම ස්ටෙප්ස් ටික බලන්න හොඳටම ලොකු කරන්න. එතකොට ගොඩක්ම ජොයිස්ටික් එකේ එරර් එක එනවා අඩුයි. ඊට පස්සේ ෆයර් බටන් එක මේ විදිහට සාමාන්‍ය විදිහට ෆයර් එක උඩින් තියන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ සයිට් කියන එක තමයි වැදගත්ම වෙන්නේ. ඉතින් මේ සයිට් කියන එක ඔයා මෙන්න මේ හරියට දාගන්න අයිටම් පිකප් වලට යටින් දාගන්න අනිවාර්යයෙන්ම මේ සයිට් කියන එක. ඉතින් ඒක වැදගත් වෙනවා. මොකද එතකොට තමයි අපිට ගානට වටේට කරගෙන හැකියාව තියෙන්නේ. හරි ඊට පස්සේ බලමු settings ටික. මේ settings කියන බටන් එකට ක්ලික් කරලා ඔයාලට POE speed එක නම් කැමතිද හදාගන්න පුළුවන්. ඔයාලට sensitivity ටික set වෙන විදිහට ඉතින් අනිවාර්යයෙන් try කරලා බලන්න 5 6 7 වගේ values ගොඩක් හොඳයි. ඊට පස්සේ මේ shoot mode shortcut කියනවා mouse එක lock කරන්න දෙන key එක දැන් ඉතින් මම iset තමයි පාවිච්චි කරන්නේ. ඉන්න මම iset දීලා මෙතනදී මේ back කියන බටන් එක ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මෙච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ save කරගත්තා. save කරගෙන ඔයාලට play කරලා බලන්න තමයි තියෙන්නේ. ඉතින් මම keys ටිකක් නම් දැම්මේ නැහැ. ඉතින් මම මේ ටික tag ගාලා දාලා training එකට ගිහින් පෙන්නන්න කොහොමද මේක play කරන්න පුළුවන් කියලා. රියලි මං ඉතින් ට්‍රේනින් එකට ආවා. ඉතින් මේක සුපිරි සෙන්සිටි එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඕනම කෙනෙක්ට මේක පුරුදුනොත් සුපිරියට ප්ලේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ Keymapping එකයි මේ Gamehelper එකයි සුපිරි එක තමයි කාලෙකින් දැක්ක සුපිරිම Gamehelper එකක්. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම කියනවලට ඕල් try කරලා බලන්න. ඉතින් මම training දෙකින් පොඩි gameplay එකක් දාන්න. ඉතින් දැනට සමුගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. අපේ channel එක subscribe කරලා තියාගන්න. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.